රාක්ෂ දැන් සූදානම සින්දුවක් කියන්න. මේ සින්දුව කියන්න හේතුව වුණේ මා සහ එක ක්‍රෂ් එකක්. ක්‍රෂ් එකක් කිව්වම මේ කොල්ලෙක් නෙමෙයි, මං කොණ්ඩේ වන් ඉන්න හින්දා කොල්ලන්ට නෙමෙයි, කෙල්ලෙක් ඈ කෙල්ලෙක්. එතකොට ඒ කෙල්ලට කොල්ලෙක් ඉන්නවා කියලා දැනගන්න හම්බුණා FB එකෙන්. කොහොම හරි ඒ දුකටත් එක්ක මට මතකට ආවේ වස්ති අනුෂ්කගේ මැරුණු හිතේ සින්දුව. එතකොට තව සින්දු ටිකක් ඔළුවට ආවා. මේක තමයි ඉස්සෙල්ලම ඇහුවේ අද. එතකොට මම සින්දු කියලා නෑ සෑහෙන කාලෙකින් මගේ වොයිස් එක අවුල් වෙන්න පුළුවන්. හැබැයි මං අර හේතුව අරගෙන ඒ කියන්නේ ක්‍රෂ් එක මාස හයකට පස්සේ එක තැන මේ වුණාට පස්සේ කොල්ලෙක් ඉන්නවා කියලා දැනගත්ත පස්සේ ඒකේ තියෙන බ්‍රේක් අප් එකක් කියන්න බෑ. ඉතින් ලව් එකක් තිබ්බේ නෑ. මේ කොහොම හරි වෙලාත් යනවා මේ අලුත් සින්දු කියන්නේ මගේ දිගටම සින්දු කන්ටෙන්ට් එකක් හැදෙයි. මං කලින් කියලා තියෙනවා වගේ මේක මේ පළවෙනි මේක අපි එහෙනම් මේක ගායනා කරලා බලමු. සීරුණු හදවත පෙළා ආඩම්බරකම් එපා රෑ අඳුරේ මා දවා ආගන්තුකකම් එපා. යළි සිහි වේවි රිදවුම් දිදී රෑ පුරා පැහදකම් යළි නෑ. ඔබ ගාවින්ම මිහිදන්න ගීතේ තියා සමුගන්න බෑ හිත නෑ. මැරුණු හිතේ හිත ඉල්ලා නැවිත් හිඳින්නම් සොයා පැහැදුල් කතා නැසී ගියා. ඉතින් මං මෙතනින් නවත්තනවා සින්දුව. ඉස්සරහට මේකේ තව මම වොයිස් ට්‍රේන් වෙලා තව සින්දුව මේකම ආයි ගේන්නත් පුළුවන්. මේකේ කොටසයි ගේන්නේ. මොකද විනාඩි ටිකකට තමයි මම මේ හදන්නේ. එතකොට බලමු අපි ට්‍රේන් වෙලා අර හේතුවත් මම පටන් ගන්න විදිහට අරගෙන කොහොම හරි සින්දු ටිකක් ඉස්සරහට ගේමු. වීඩියෝ එක දිග වෙන හින්දා එහෙනම් මෙතනින් නවත්තනවා. ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්නම්. රාක්ෂ.